වැඩමවා වදාළ ගෞරවනීය වන්දනීය පූජනීය ඕමාරි කස්සප නායක ස්වාමින්ද්‍රයන්න් වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නයන් අවසරයි. ඒ වගේම අපේ මුලසුනේ සිටින සියලුම දේශපාලන පක්ෂවල නායකතුමන්ලගෙන් සහෝදර අමාත්‍යවරුන්ගෙන් අවසරයි. මෙහි පැමිණ සිටින සියලුම විද්වතුන්ගෙන් ඒ වගේම සම්භාවනීය ආරාධිතයන්ගෙන් අවසරයි. අපේ පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රේමනාත් දොළවත්ත මැතිතුමාගෙන් අවසරයි. ඒ වගේම ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි. පහුගිය කාලේ තමුන්වහන්සේලා දන්නවා ගොඩාක් වෙලාවට අමාත්‍ය මණ්ඩලයට රැස් වෙන්න සිද්ධ වුණේ ඔන්ලයින් ඔස්සේ. ඒ රැස් වෙනකොට සාමාන්‍යයෙන් අර සජීවීව රැස් වෙනවා වගේ නෙවෙයි. සජීවීව රැස් වෙනකොට අමාත්‍ය මණ්ඩලයට එදා ඒ සාකච්ඡාව යන අතරේ අමාත්‍ය මණ්ඩල පත්‍රිකාවක් දෙන අවස්ථා තියෙනවා. එහෙම දුන්නම අපි ඒක ඒ වෙලාවේ බලන්න තව කාලයක් ඕන නම් අපි කාලයක් ඉල්ලනවා. අද මේක ගන්න එපා කියලා කියනවා. සමහර විට අපි කියන එක ඇහුවොත් ඒක කල් යනවා ඊළඟ සතියට ගන්නවා. නැත්තම් අපි කියන එක ඇහුවේ නැතොත් ඒක එදාම සාකච්ඡාවට ගන්නවා. අරන් සමහර ඒවා තියෙනවා අදම අනුමත වූ වාසේ සලකා කටයුතු කරනවා කියලා. ඒ කියන්නේ ඊළඟ දවසේ මිනිට්ස් වලදී සාකච්ඡා කරන්නෙත් නැහැ. එහෙම වෙන ඒවා. කැබිනට් මණ්ඩලයේ සාමාන්‍ය ක්‍රමේ තමයි ප්‍රමාණවත් කාලයක් ඇතුව ඇමති මණ්ඩලයේ සමාජිකයන්ට කැබිනට් පත්‍රිකාව ලැබෙන්න ඕනේ. ඔවුන් ඒවා අධ්‍යයනය කරලා ඇමති මණ්ඩලයට සහභාගී වෙන්න ඕනේ. තම තමන්ගේ පිළිබඳ මතය ඉදිරිපත් කරන්න ඕනේ. තම තමන්ගේ පිළිබඳ මතය ඉදිරිපත් කරන්න ඕනේ. ඒ මත අහලා අවසන් තීරණයක් ගන්නවා. ඒ තීරණය අමාත්‍ය මණ්ඩල තීරණය. එතකොට ඒකට අපි හැමෝම වග කියනවා. දැන් මේ අපි විවාදයට භාජනය වෙන මේ නිව්පෝර්ට්ස් කියන සමාගමට ගෑස් සදාකාලිකවම ගෑස් සැපීමේ ඒකාධිකාරය බොරුවට අවුරුදු 5ක් කියන්න එපා. අනාගතයේ නොපෙනෙන ඉමක් දක්වා මේ රටේ ගෑස් සැපීම බාර දෙන්නේ ඔය නිව්පෝර්ට්ස් කියන ඇමරිකානු සමාගමට. ඒ ඇමරිකානු සමාගමට සදාකාලිකවම ගෑස් සැපීම දෙන මේ කැබිනට් පත්‍රිකාව ආවේ කොහොමද දන්නවද? දැන් අපි ඉන්න ඔන්ලයින් එකේ. සියලු කැබිනට් පත්‍රිකා අපි දන්න කැබිනට් පත්‍රිකා අනුපිළිවෙලින් කතා කරලා ඉවර වෙනවා. වෙනත් කරුණු කියලා එකක් එනවා. ඒකෙදි ගරු මුදල් ඇමතුමා අහනවා කැබිනට් ලේකම්තුමා මමත් ඔය එකක් අද ගෙනාවා ඒක නැද්ද කියලා අහනවා. කැබිනට් ලේකම්තුමා කියනවා ඒක ගරු ඇමතුමා ආවේ මම මෙතන වාඩි වුණාට පස්සේ මට ඒක කියව ගන්නවත් බැරි වුණා කියලා. ඔබතුමා පැහැදිලි කරන්න කියනවා. සාමාන්‍යයෙන් කැබිනට් පත්‍රිකාවක් කැබිනට් ලේකම්තුමා විසින් තමයි කැබිනට් මණ්ඩලයට පැහැදිලි කරන්නේ. කැබිනට් මණ්ඩලයේ ලේකම් කියනවා මේක මම මෙතන වාඩි වුණාට පස්සේ ආවේ මට කියව ගන්න වෙලාවක් උනේ නැහැ. ඉතින් දන්නේ ඔබතුමාම කියවන්න කියලා. මම ඇමති මණ්ඩලයේ ඉඳලා තියෙන මහා දීර්ඝ කාලයක් නුනොත් කවදාකවත් මම එහෙම අවස්ථාවකට මුහුණ දීලා නැහැ. ඊළඟට දැන් ඔන්ලයින් ඉන්න හින්දා සමහරලාට මේක එක හුටපට වෙනවා. ඉතින් ඔහොම ඉන්නවා අපි ඒ අතරේ අවධානය දැන් ඒක ඒ විදිහට ඉවර වුණා. ඊට පස්සේ දවසක අපි උදේ ගම්මන්පිල මැතිතුමා අපි කීප දෙනෙක් හම්බෙලා මේ මොකද්ද එදා ගෙනාවේ කියලා හිත ඉන්නකොට මෙන්න කැබිනට් තීරණයක් තියෙනවා මිනිට්ස් ඇවිල්ලා තියෙනවා. අහවල් අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව පිළිබඳව මුදල් අමාත්‍යවරයා දීර්ඝ ලෙස කැබිනට් මණ්ඩලයට කරුණු පැහැදිලි කළ අතර දීර්ඝ සාකච්ඡාවකින් පසුව මේ තීරණවලට එකඟ විය. මම බැලුවා ඔළුවට අයිස් කැටයකින් ගහගෙන මේ මොකක් හරි හීනයක්ද කියලා. දැන් මෙන්න මෙහෙමයි මේක අනුමත වුණේ. උසාවියට ඇවිල්ලා කියනවා. කිසිම සාකච්ඡාවක් උනේ නැහැ. බොරු ලියන්න එපා. කිසිම සාකච්ඡාවක් උනේ නැහැ. හොරට ගෙනාවේ. තක්කඩි කමින් ගෙනාවේ. කිසිම සාකච්ඡාවක් උනේ නැහැ. ඒ වගේ ක්‍රම පිළි අරගෙන ඉවසගෙන මේ ඇමති කට්ට වෙනුවෙන් ඔක්කොම පිළි අරගෙන හෘද සාක්ෂිය
තඩි ගලකට ගැට ගහලා වතුරට ඔබාගෙන ඉන්න අපිට බෑ. අපි ඒ සංස්කෘතියට අයිති නෙවෙයි. මේ රටේ මිනිස්සු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට ජනවරම දුන්නේ විශ්වාස කළේ ඒ බලය වෙන අයට කොල්ල කන්න නෙවෙයි. ඒ බලය වෙන අයට කොල්ල කන්න නෙවෙයි. ඒ ජනවරමේ තියෙන සුජාතභාවය නැති කරන්න නෙවෙයි. ඒ ජනවරමේ තියෙන ගෞරවනීය භාවය කෙලසන්න නෙවෙයි. LNG ක්ලීන් එනර්ජි ඒක හරි. ඒ ගැන විවාදයක් නැහැ. අපි කියන්නේ ජනාධිපතිතුමා කියන්නේ ක්ලීන් එනර්ජි නෙවෙයි එතුමා බලාපොරොත්තු වෙන්නේ පුනර්ජනනීය බල ශක්තියට ගේන්න 70ක්. 70ක්. ඉතින් LNG කියන්නේ පුනර්ජනනීය බල ශක්තිය නෙවෙයි. ඔය පෙට්‍රල් වලින් තාප බලාගාර පාවිච්චි කරන තව මාධ්‍යයක්. ඒක දැන් කියනවා මිල අඩුයි කියලා. හැබැයි දැන් වේගයෙන් මිල වැඩි වෙමින් යනවා. තව අවුරුදු කීපයක් යනකොට මේක සමහරවිට ඉන්ධන වලට වඩා මිල වැඩි වෙන්න පුළුවන්. දැන් එහෙම දෙයක් අපි මොකද්ද කරන්න ඕනේ හරිනම්? දැන් විදුලි බල මණ්ඩලෙන් දාපු ටෙන්ඩරේ මොකද්ද? දලස් ඇමතුමාට විදුලි බල ඇමතිකමක් නැති වුණා මන් දන්නේ මේක හේතු වුණාද කියලා. එහෙමත් හිතනවා. දැන් මම දන්නේ දැන් බලන්න විදුලි බල මණ්ඩලයේ ටෙන්ඩරේ. ඒකේ ඒගොල්ලෝ දෙනවා අර ගබඩා නැව. ඒක එක ටෙන්ඩරයක්. නල පද්ධතිය එලීම තව ටෙන්ඩරයක්. ගෑස් සැපයීම තියන්නේ විදුලි බල මණ්ඩලය අතේ. විදුලි බල මණ්ඩලය කලින් කලට දැන් මොනවද ගන්න මේ ගල්ලඟුරු ගන්නවා වගේ කලින් කලට ටෙන්ඩර් කරලා විධිමත් ක්‍රියාපටිපාටියක් යටතේ LNG ගන්නවා. එතකොට අරහෙට වඩා මෙහෙ ගන්න අඩු නම් එහෙන් ගන්නවා. දැන් ගාන තීරණය කරලා ඉවරයි. අපි පාවිච්චි කළත් නොකළත් අපි හිතමු වැස්ස හොඳට වැස්ස නම් අපි LNG පාවිච්චි අඩු වෙනවනේ. පාවිච්චි කළත් නොකළත් ඒ નિયમિત LNG ප්‍රමාණය අපි මිලදී ගන්න ඕන. මිලදී ගන්න ඕන. ඒ විතරක් නෙවෙයි. මෙතන කියවුණා මේ ශ්‍රී ලංකාව කියන්නේ උපාය මාර්ගික වශයෙන් ඉතාම වැදගත් තැනක පිහිටපු රටක්. අද ඇමරිකන් ඉන්දියන් මේ පැසිෆික් කලාපයේ ඉන්දු පැසිෆික් කලාපයේ වෙනම මෙහෙයුම් සිද්ධ කරමින් ඉන්න වෙලාවක් ඇමරිකාව සෝෆා ගහගෙන තව තව කිව්සුම් හරහා මේ රට ඇතුළට ගිලා ගන්න වෙරදරපු ඇමරිකාවක්. ඒ ඇමරිකානු සමාගමකට මේ රටේ ගෑස් සැපයීමේ ඒකාධිකාරය ගියාම ගෑස් සැපයීමේ සම්පූර්ණ අයිතිය ගියාම කාටවත් එකට අනාගතය අත තියන්න බැරි වෙනවා. ඔවුන් උදේ ගම්මන්පිල ඇමතුමා කිව්වා වගේ ලංකාවේ දේශපාලනීය අභ්‍යන්තරය තීරණය කරන කේවල් කිරීමේ බලය මේ ගෑස් සැපයීමේ ඒකාධිකාරය බවට පත් කරගන්නවා. මේක අනාගතය පාවා දීමක්. මේක අනාගතය බිල්ලට දීමක්. අපි මේ රටේ මේ ඇමතිකම් තිබුණත් නැතත් මේ රටේ ජීවත් වෙලා මේ රටේ මැරිලා යන්න ඉන්න මිනිස්සු අපේ බොඩි එක කොහෙව වෙන රටක ගෙනියන්නේ නැහැ. අපේ මනසිරුර පස් වෙන්නෙත් මේ රටේ. ඒ නිසා අවුරුදු 5කට බලයක් කරන් මුළු මහත් රටේ අනාගත ගෑස් සැපයීමේ ඒකාධිකාරය මේ රටට හතුරු රටකට හොරපාරෙන් දෙන්න. නිත්‍යානුකූල පාරෙන් නෙවෙයි. හොරපාරෙන් දෙන එකට අපි කිසිසේත්ම එකඟ වෙන්නේ නැහැ. තව ගිවිසුම් දෙකක් අස්සම් කරන්න තියෙනවා. ඒ ගිවිසුම් දෙක ඒ තමයි නල මාර්ගය හදලා ඒ තෙල් ගබඩාව වායු ගබඩාව පිළිබඳව ඒකේ සප්ලයි පිළිබඳව මේ ඔක්කොම තීරණය වෙන ගිවිසුම් දෙකක් එනවා. අපි හැමෝම දැස්ති වෙන්න ඕනේ. ඇමති මණ්ඩලය තුල ප්‍රමාණවත් සාකච්ඡාවක් උනේ නැති හින්දා අපිට අයිතිය තියෙනවා. ප්‍රමාණවත් නෙවෙයි අద్භූත සාකච්ඡාවක් වෙලා තියෙනවා. අద్භූත සාකච්ඡාවක්. ඊළඟට ඒක ඊළඟ සතියේ සාකච්ඡාවට ගන්නත් බෑ. ඇයි? එදාම අනුමතු වාසේ සලකා තීන්දුව අරන්. එහෙම ඒවා අපේ හැමදෙරුනේ ඊළඟ සතිය ආයි සාකච්ඡාවට ගන්න බෑ මේ මිනිත්ස් වැරදි නේද කියලා අහන්න බෑ. ඒ හින්දා ගම්මන්පිල ඇමතුමයි මමයි වාසුදේව ඇමතුමයි අපි තුන්දෙනා ලිඛිතව මෙහෙම දෙයක් උනේ නෑ නේද? මේක අපිට අපි නම් දන්න විදිහට මෙහෙම සාකච්ඡාවක් උනේ නෑ. මේක වැරදි පූර්වාදර්ශයක්. මේව නොවිය යුතුයි කියලා අපි ලිව්වා. අපිට ඕනේ නෑ මේ ආණ්ඩුව කඩලා දාන්න. අපිට ඕනේ නෑ එළියේ ඉන්න විරුද්ධ පක්ෂේ
දේශපාලන නන්නත්තර වෙච්ච අයට ජීවය දෙන්න. අපිට ඕනේ ජනවරමට අනුකූල පාරේ මේ ආණ්ඩුව රැගෙන යන්න. ජනවරමට පස්ස හරවන එකගේ පස්ස පැත්තට රිදෙන්න පහර දෙන්න. ඒ වගකීම අපි අතහරින්නේ නැහැ. කවුරු හරි හිතනවා නම් අපි මේකේ දෙන දේ කාලා වෙන දේ බලන් ඉන්න චරිතරංග දක්වන්න ඉන්න අය කියලා නෑ මහත්තුරුනි. ඒක එහෙම නෙවෙයි. හරි දේ වෙනුවෙන් රටට යහපත් දේ වෙනුවෙන් අපි අපේ හඬ නැගීම නතර නොකර ඉදිරියට ගෙන යනවා. ඒ වෙනුවෙන් එන්න තියෙන ඕනම තර්ජනයකට, ඒ වෙනුවෙන් කරන්න තියෙන ඕනම කැපකිරීමකට ලෑස්ති පිට තමයි අපි මේ මහජන මන්ත්‍රණ සභාව අද ආරම්භ කළේ. ඒ නිසා එක කිවිසුමයි අත්සන් කරලා ඉවර. තව කිවිසුම් දෙකක් තියෙනවා. ඒ කිවිසුම් දෙක අත්සන් කරන්න නොදිය යුතුයි. ඇමරිකානු සමාගමකට ගෑස් සැපයීම ඒකාධිකාරය සදාකල් ලබා දීමට එකඟ නොවිය යුතුයි. ඒ සිදුවීමට ඉඩ නොදිය යුතුයි. ඒ නතර කිරීම සඳහා අපි ආණ්ඩුව ඇතුලේ ඉඳන් හෝ ආණ්ඩුවෙන් එළියට වැටුණත් අපට පුළුවන් උපරිමයෙන් අපි අපේ යුතුයකම ඉටු කරනවා. ඒ වගේම අපි සියලු රටවැසියන්ගෙන් ඉල්ලනවා ඔබේ යුතුයකම ඉටු කරන්න. අපි මේ වෙලාවේ විරුද්ධ පක්ෂයේ හිටියනම් වෙන ආණ්ඩුවක් නම් මේක කරන්නේ. දැන් ඔය දින දෙක කාලා වෙන දේ බලන් ඉන්න අයත් කෑ ගහනවනේ මේකට විරුද්ධව. ඒතර අපේ ආණ්ඩුවක් වැරද්දක් කරනකොට අපි ඉන්න ඕනේ සද්ද නැතුවද? වෙන කවුරු හරි ආණ්ඩුවක් වැරද්දක් කරනකොට විතරද අපි කෑ ගහන්න ඕනේ? වැරද්ද කවුරු කරත් වැරද්ද. එයාලා කරනවට වඩා බරපතලයි අපි කරන එකේ වැරද්ද. ඇයි? අපි ගැන මේ රටේ අහිංසක මිනිස්සු තිබ්බ විශ්වාසය නිර්මල විශ්වාසයක්. ඔහොම ඒව වෙයි කියලා හීනකින්වත් හිතපු නැති විශ්වාසයක්. මේ රටේ වෘත්තිකයෝ බුද්ධිමතුන් ගමේ අහිංසක ජනයා හැම මිනිස්සුම ඡන්දපොලට ඇවිල්ලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ඡන්ද දුන්නේ. අද්භූත කැබිනට් පත්‍රිකා අනුමත කරන ක්‍රමයකින් මේ වගේ තීරණාත්මක දේවල් සිද්ධ වෙන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා අපි එතුමට ඉතා ගෞරවයෙන් කියනවා. කරුණාකරලා මේ අපරාධය වෙන්න ඉඩ දෙන්න එපා. මේ රටට හතුරු ව්‍යාපෘතිය නතර කරලා විදුලි බල මණ්ඩලය දාලා තියෙන ටෙන්ඩර් එක අනුව ඒ නීත්‍යානුකූල ක්‍රියාපටිපාටි අනුව ගෑස් සැපයීමේ බලය විදුලි බල මණ්ඩලය සතුව තියාගෙන කරන අන්නේ ක්‍රියාවලියට ඉඩ දෙන්න. ඒ වගේම අපි 100,000ක් එකගයි පුනර්ජනනීය බල ශක්තියට. අපි 100,000ක් එකගයි පුනර්ජනනීය බල ශක්තියට. ඒක ව්‍යාප්ත කරන්න අපි සියලු දෙනාම කැප වෙන්න ලෑස්ති. ඒ නිසා මගේ කරුණ දැක්වීම අවසන් කරමින් මේ මහා පාවාදීම පරාජයට පත් කිරීමට අපි සියලු දෙනාම කැප වෙමු කියලා ආරාධනා කරමින් මගේ වචන සල්ප අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම ජය වේවා.